Welcome to my YouTube channel. ඔයාලා දැනටමත් දන්නවනේ මං පුංචියට ව්‍යාපාරයක් පටන් අරන් තියෙනවා කියලා. මම ගෙදර ඉඳන්ම පොඩියට හෑන්ඩ් බෑග් මහනවා ළමයි. ඉතින් අද මට ඒකේ ටිකක් විශේෂ දවසක්. ඉතින් ඒ දවස මං හිතුවා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ කියලා. අද මං මේ මහන්නේ මට ලැබුණු පළවෙනි ඕඩර් එකට. ඉතින් කස්ටමර්ස්ලා තුන්දෙනෙක් මගෙන් බෑග් ඉල්ලලා තියෙනවා. ඉතින් මං අද මේ ඒ බෑග් ටික මහන ගමන් තමයි ඉන්නේ. අපි ළඟ සාමාන්‍යයෙන් තියෙන්නේ ලෙදර් හෑන්ඩ් බෑග් නේ. හැබැයි මම මේ මහන්නේ හෑන්ඩ් බෑග් මහන්නේ ෆැබ්‍රික් වලින්. ඉතින් කස්ටමර්ස්ලා තුන්දෙනෙක් ඉල්ලලා තියෙනවා කලර්ස් දෙකකින්. නිල් පාටයි අනිත් එක ප්‍රින්ටඩ් එකකින්. ඉතින් මේ බෑග් තුන මහන්නේ මං නිල් පාට ෆැබ්‍රික් එකකිනුයි ප්‍රින්ටඩ් ෆැබ්‍රික් එකකිනුයි. බෑග් තුනම මහලා ඉවරයි. ඉතින් ඒ ටික ලස්සනට පැක් කරලා කස්ටමර්ස්ලාගේ නම් ටික ගහලා ඒ ටික ඉවර කරන ගමන් මං ඉන්නේ. ඉතින් හරි සතුටුයි. ඉතින් අර පටන් ගත්ත පුංචි බිස්නස් එකේ මේ වගේ ඕඩර් එකක් ආවම හරි සතුටුයි. ඉතින් ඇත්තට මේ බෑග් එකත් මං හිතුවට වැඩිය ලස්සනට කියුට් විදියට ආවා.